Lak Derana පුවතකට එහා ගිය රටගෙන කැකුමක් දෙන්න ලැසි. ඊයේ පාර්ලිමේන්තුවේ මම හොඳ වීරයෙක් දැක්කා. ඔබට හිතේ මේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ගැන මම මේක කියන්නේ කියලා නැහැ. ඊයේ පාර්ලිමේන්තුවේ මගේ වීරයා කුමාරවෙල්ගම රටක ජාතික ප්‍රශ්නයක් කලමනාකරණය කිරීම සඳහා ආණ්ඩුවක් ගන්න උත්සාහයකට සහය දෙන්නේ කොහොමද කියන කාරණය ඊයේ කුමාරවෙල්ගම හරි ලස්සනට පාර්ලිමේන්තුවේද කිව්වා. මටත් පොඩි ආඩම්බරයක් තියෙනවා කුමාරවෙල්ගම මගේ දිස්ත්‍රික්කයේ මිනිසෙක් වීම ගැන. මම සජිත් ප්‍රේමදාස ගරු විපක්ෂ නායකතුමාට යෝජනා කරනවා විපක්ෂ නායක දුරේ මේ මොහොතට අදාළ වගකීම සහ ඊට අදාළ මතවාදයේ ඔබට නොවැටහෙන බව තමයි අපිට තේරෙන්නේ. එනිසා පුළුවන් නම් විපක්ෂ නායකකම කුමාරවෙල්ගමට දෙන්න කියලා තමයි මට යෝජනා කරන්න වෙන්නේ. මොකද මේ මොහොත ඉතාම අවදානම් සහගත ඉතාම සංකීර්ණ ආර්ථික අර්බුදයක පැටලිච්ච මොහොතක්. ඒකට හේතු පිළිබඳ මට එක විග්‍රහයක් ඇති, තව කෙනෙක්ට වෙන විග්‍රහයක් ඇති. හේතුව කුමක් වුවත් අපි ඉන්නේ අර්බුදයක. අර්බුදයක් පැමිණි සැනින් අපට තියෙන යුතුකම අර්බුදේ නත්මිදීම සඳහා වන විධිමත් වැඩපිළිවෙලක් නිර්මාණය කොට එය අකුරට අනුගමනය කරමින් ඉස්සරහට යෑම. මම විශ්වාස කරනවා වර්තමාන ජනාධිපතිවරයා ප්‍රමුඛ අපේ ආණ්ඩුව මේ ඉටු කරමින් ඉන්නේ ඒක කියලා. ඊ අනුර කුමාර සහෝදරයා නම් පාර්ලිමේන්තුවේ හිටියේ නැහැ. එතුමාගේ අනික් මන්ත්‍රීවරුත් මම දැක්කේ නැහැ. මම ඉන්න වෙලාවේ නම් පාර්ලිමේන්තුවේ ඉන්නවවත්. නමුත් මම දැක්කා වුන් බාහිර දේශපාලන වේදිකාය තුල ඉඳලා IMF මේ ණය පහසුකම පිළිබඳව උන්ගේ මතය ප්‍රකාශ කරනවා. අනුර කුමාර සහෝදරයා යන යන හැම වේදිකාවකම පසුගිය පැය කිහිපය ඇතුලේ ප්‍රශ්න කළ කාරණාව තමයි ණයක් ගත්තාම ඒ රතිඤ්ඤපත්තු කරන්න කියලා. මතු පිටින් බැලුවාම තර්කයක් විදිහට ඉතාම ආකර්ෂණීයයි. ණයක් ගත්තාම රතිඤ්ඤ දාන්න තරම් අපි හිඟමන්ට වැටිලා වගේ හැංගීම්බර මහජනයාගේ යම් මට්ටමක ප්‍රාථමික දේශපාලන සිතුවිලි අවුස්සන්න ඒ කතාව හොඳයි. ਉਹ කොහොමත් කරමින් ඉන්නේ ප්‍රසස්ස සම්භාවනීය අනාගත දේශපාලන ගමනක් නෙවෙයි. ඒ මොහොතට අදාළ ඒ මොහොතේ වැඩිම අත්පුඩිය වදින වෛරය මතු කරන්න පුළුවන් හොඳම කතාව කියන එක තමයි ਉਹ කොහොමත් කරමින් ඉන්නේ. අනුර කුමාර සහෝදරයා හරි එකතකින් ණය ගත්තාම රතිඤ්ඤ දාන්න ඕනේ නැහැ තමයි. හැබැයි මේක කාගෙන් හරි ගිහිල්ලා ගිනි පොලියට ණයක් කරගෙන ඇවිල්ලා දේශපාලන වශයෙන් ආතල් එකක් ගන්න හදන අවස්ථාවක් නෙවෙයි. මේ ජාත්‍යන්තරයට ගිහිල්ලා බිල් ගේට්ස් ගෙන් හරි වොරන් බෆට් ගෙන් හරි ගිනි පොලියට ණයක් කරගෙන ආවා නෙවෙයි. අපි මේ ගියේ එක්සත් ජාතීන්ගේ රටවල් අතරින් සමාජික රටවල් 189ක් කොසෝ රාජ්‍යයත් එක්ක සමස්ත රාජ්‍යයන් 190ක් සමාජිකත්වයේ දරන මේ ලෝකේ තියෙන සියලු දෙනා පිළිගන්න දැවැන්තම ජාත්‍යන්තර මූල්‍ය ආයතනය වන ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් විධිමත් ක්‍රමවේදයක් යටතේ අපි මේ ණය පහසුකම ලබා ගන්නෙ. මේක හුදු ණයක් පමණක් නෙවෙයි. මේ තුල මම කියන්නේ නැහැ රතිඤ්ඤ දාන්න ඕන කියලා. හැබැයි කෙනෙක්ට සතුටු වෙනවා නම් සතුටු වෙන්න තියෙන හොඳම තැන ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අපිට මේ පහසුකම දෙන්නේ අප විසින් නිර්මාණය කළ වැඩපිළිවෙලට. ඒ වැඩපිළිවෙල ඔවුන් විසින් අනුමත කිරීම තමයි මේ ණය මුදල ලබා දීම සඳහා වන එකඟත්වයේ තුල සංකේතවත් වන්නේ. දැන් මම හෙට උදේ බැංකුවකට ගිහලා ණයක් කිල්ලුවොත් බැංකුව ණය දෙන්නේ සංජීව එදිරිමාන්නට නෙවෙයි, මගේ අරමුණට නැත්නම් මගේ ව්‍යාපෘතියට. IMF එක මේ ණය දුන්නේ රනිල් වික්‍රමසිංහට අපේ ආණ්ඩුවට නෙවෙයි, ශ්‍රී ලංකා ජනරජයේ අනාගත වැඩපිළිවෙල සඳහා ඒ සඳහා වන අනුමත කිරීමක් මේ ලබා දෙන්නේ. ඒ නිසා කෙනෙක්ට මේ ගැන සතුටක් දැනෙන එක දිහා එහෙම වෛරෙන් බලන්න එපා. ප්‍රශ්නයේ ස්වභාවයට සාපේක්ෂව තමයි අපි ඒ සඳහා ලැබෙන පිළිතුර පිළිබඳ සතුට වෙනවද නැද්ද කියන එක තීන්දු කරන්නේ. මම කියන්නේ ආණ්ඩුව කරන හැම දෙයක්ම විපක්ෂය අත් උත්සලා පුඩි ගහලා අනුමත කරන්න සුති කරන්න උවමනක් නැහැ. එහෙම දේශපාලනයක් ලෝකේ නැහැ, ලංකාවේ කොහොමත් නැහැ. හැබැයි ඉතාම නිශ්චිත අත්‍යවශ්‍ය සීමිත කාරණා කිහිපයකදී හරි අපිට එකඟතාවයක් නැති ජාතික දේශපාලනයක අපි ඉන්නේ. මේක ඒ තරම්ම නුහුරුණු පුරුදු අත්දැකීමකුත් නෙවෙයි. කොටියාගෙන් රට බේරගන්න මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා මානුෂයේ මෙහෙම ක්‍රියාත්මක කරන වෙලාවෙදිවත් ඔය කවුරුවත් වචනකින්වත් උදව් කළේ නැහැ. මේ වෙලාවේ ඕන ගොනෙකුට IMF යන්න පුළුවන් කියන එක කියුනේ නැහැ කිරියල්ලට. ඒ හැරෙන්න විපක්ෂය
අනිත් හැමදේම කිව්වා. ලක් දෙරණ පුවතකට එහා ගිය රට ගැන කුමක්